ලොව ප්‍රධානම සංචිත මුදල සතු රට. යෙලෝස්ටෝන් ලොව පළමු ජාතික උද්‍යානය නම් කළ රට. රසාස්වාදය කර්මාන්තයක් ලෙස ලොවට හඳුන්වා දුන් රට. අද අප ඔබ රැගෙන යන්නේ ලෝක ආර්ථිකය, දේශපාලනය, විද්‍යාව හා සංස්කෘතිය කෙරෙහි දැවැන්ත බලපෑමක් ඇති කරන එක්සත් ජනපදය හෙවත් ඇමරිකාව වෙතයි. වොෂින්ටන් DC අගනගරය කරගත් ඇමරිකාවේ මූල්‍ය ඒකකය ඇමරිකානු ඩොලරයයි. 1775 දී ආරම්භ වූ ඇමරිකානු විප්ලවය අවසානයේ 1776 ජූලි 4 වනදා නිදහස ප්‍රකාශ කිරීමත් 1783 දී බ්‍රිතාන්‍ය ඇමරිකානු නිදහස පිළිගැනීමත් එරට ඉතිහාසයේ විශාල හැරවුම් ලක්ෂ්‍යයන්ය. පසුව 1861 සිට 1865 දක්වා පැවති සිවිල් යුද්ධය සහ වහල්භාවය අහෝසි කිරීමද රටේ ඉතිහාසය වෙනස් කළ වැදගත් සිදුවීම් වෙයි. උතුරු ඇමරිකාවේ පිහිටි ඇමරිකාව ඇට්ලාන්ටික් හා පැසිෆික් සාගර දෙකින්ම සීමා වන අතර කැනඩාව හා මෙක්සිකෝව සමඟ දේශ සීමා බෙදා ගනී. ඇලැස්කාව හා හවායිද එහි කොටස්ය. පෙට්‍රෝලියම්, ස්වාභාවික වායු, ගල් අඟුරු, යකඩ, තඹ, රත්තරන් හා දැවැන්ත කෘෂිකාර්මික භූමි එහි ස්වාභාවික සම්පත් අතර වේ. කාන්තාරවල සිට හිමින් වෙසුණු ඇලැස්කාව දක්වා විවිධ දේශගුණ කලාප මෙහි දැකිය හැක. මිලියන 343කට ආසන්න ජනගහනයක් සහිත ඇමරිකාව බහුජාතික හා බහුසංස්කෘතික සමාජයකි. ෆෙඩරල් මට්ටමේ නිල භාෂාවක් නොමැති නමුත් ඉංග්‍රීසි ප්‍රධාන භාෂාවයි. ක්‍රිස්තියානි ආගම විශාලතම ආගමික කණ්ඩායම වන අතර යුදෙව්, ඉස්ලාම්, හින්දු, බෞද්ධ සහ ආගමික නොවන ජනතාවද විශාල සංඛ්‍යාවක් සිටිති. තැන්ක්ස්ගිවිං, ක්‍රිස්මස්, හැලෝවීන් හා ඉන්ඩිපෙන්ඩන්ස් ඩේ එරට ජනප්‍රිය උත්සව අතර වේ. ලොව විශාලතම ආර්ථිකයන්ගෙන් එකක් වන ඇමරිකාවේ තාක්ෂණ, මූල්‍ය, මෝටර් රථ, ගුවන් සේවා, ඖෂධ, කෘෂි කර්මාන්ත, විනෝදාස්වාද හා අභ්‍යවකාශ කර්මාන්ත ඉතා බලවත්ය. Apple, Microsoft, Google, Coca-Cola, Nike, Ford සහ මැක්ඩොනල්ඩ්ස් වැනි ලෝක ප්‍රසිද්ධ වෙළඳ නාම රැසක් මෙරටින් බිහි වී ඇත. ඇමරිකානු ආහාර සංස්කෘතියේ hamburger, hot dog, fried chicken, pizza, apple pie හා පෑන්කේක් ඉතා ජනප්‍රියය. ඇමරිකානු ජීන්ස්, ටී-ෂර්ට්, ස්නීකර්ස් හා බේස්බෝල් කැප්ස් වැනි ඇඳුම් අද ලෝක විලාසිතාවටම බලපෑම් ඇති කර ඇත. Baseball, American football, basketball, ice hockey හා සොකර් ජනප්‍රිය ක්‍රීඩාය. Jazz, blues, rock and roll, country සහ හිප් හොප් වැනි සංගීත ශෛලීන් ලොව පුරා ඇමරිකානු සංස්කෘතියේ නාමය රැගෙන ගොස් ඇත. යුනෙස්කෝ ලෝක උරුම ස්ථාන 27ක් ඇමරිකාවට අයත්ය. සංචාරයට හොඳම කාලය ප්‍රදේශය අනුව වෙනස් වන අතර වසන්ත හා සරත් සමය බොහෝ ප්‍රදේශ සඳහා සුන්දර කාලයන්ය. විද්‍යාවෙන් අභ්‍යවකාශයටත්, සිනමාවෙන් සංගීතයටත්, තාක්ෂණයෙන් ලෝක ආර්ථිකයටත් බලපෑම් කරන ඇමරිකාව සැබවින්ම ජීවිතයේ එක් වරක් හෝ දැකගත යුතු සුවිශේෂී ගමනාන්තයකි..